Hello hello boys, ඉතින් ඔයගොල්ලන්ට කොහොමද? ඉතින් අපි සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් මේ තාම subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක all කරගෙන යන්න. ඉතින් අද මං කියන්න ආවේ boys, ඉතින් මං මේ account එක විකුණනවා බං. ඉතින් මගේ පරණ account එක මට ආයි හම්බුණා. ඉතින් මේ උඹලට පේනවා ඉතින් බලපන් Free Fire delete වෙලා Free Fire Max දැම්මා. බලපන් මේකේ හැටි. නිකන් හරි කුජීතයි බං. මේ ඉතින් අලුත් account එකක් ගත්තා නෙමෙයි බං, පරණ account එක හරිද? බලපන් රික්වෙස්ට් දානවා තමයි බං දෙන්නේ වීඩියෝ එකක් හදාගන්න ඉලා. ඊට පස්සේ මං පෙන්නන්නම් හොඳේ පොඩ්ඩක් ඉන්න ඈ. ඔන්න බලපන්. එන බං 7 years old account එක බං. ඉතින් වාසි ඉතින් මේක මේ account මේ දැන් ප්ලේ කරන account එක බං මං විකුණනවා හරිද? මේ මං ලාස්ට් ප්‍රයිස් දාලා තියෙන්නේ රුපියල් 5000 බං. උඹලා කැමති නම් අඩු කරලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න account එක බලපන්. ප්‍රයිම් අටේ account. මගේ පරණ account එක බං. ඉතින් ඕකේ තියෙනවා බං. ඒ පොප් සකුර නෑ බං. හොඳේ. ඒ පොප් සකුර නෑ. බලපන් ඇනිමේෂන් එකක්වත් ඩවුන්ලෝඩ් නෑ බං. මේ Free Fire Max දාගෙන පොඩ්ඩක් ආයෙ එන්න හොඳේ ගැම්මට ඉතින් වීඩියෝ එකක් හදාගන්න බෑ බං. පොඩ්ඩක් ඉන්න ඈ. හරි ඔන්න බලපන්. දැක්කනේ ඔන්න ඇනිමේෂන් එක දාගෙන ගැම්මට බලපන් මුන් එක්ක බෑනේ බං වීඩියෝ එකක් හදා. දැන් මේකේ සකුරා හිප් හොප් නෑ බං හරිද? ඉතින් මං හිතන්නේ සීසන් පොඩ්ඩක් මං බලන්න ඕනේ. මේ බලපන් දැක්කනේ ප්‍රයිම් අටේ ඉතින් මූ අර ඔය එක මැක්ස් කරලා ඔන්න. මං හිතන්නේ ඔන්න 1 2 3 4 5 6 හයවෙනි එලයිට් එකේ ඉඳලා දාලා තියෙනවා බං. ඉතින් මේ වාසි ඇකවුන්ට් එක ඉතින් මේකේ තියෙනවා බං මං ලෙවල් 83 නේ බං. මේ තව හතක් ගහලා වෝල් එක ගන්න පුළුවන් නේ බං. මේ ඉතින් හරි ඉතින් ඒ ඇකවුන්ට් එක පැත්තකින් දාමු. දැන් යන් අපි මගේ ඇකවුන්ට් එකට බලන්න. මේකෙ එච්චර මේ රෙයාර් අයිටම් නම් නෑ බං. ඔන්න ෆුල් බණ්ඩල් තියෙනවා බං 26ක්. ඉතින් ඔය දැන් සීසන් 41 වුණාට මං ළඟදී ඔලු තියෙනවා 10ක් බං. හරිද? ඊපස්සේ මේවා තියෙනවා 16ක්. ඊපස්සේ මූණවල් තියෙනවා පහක, එකෙන් තුනයි දාන්න පුළුවන්. කිට් තියෙනවා 49ක්, 58 එකයි මදි. මේ ඊට පස්සේ මේක සෙට් නේ බං. මේකත් සෙට්. මං කියන්නේ මේක සෙට්. මොකක් හරි බං ඉතින් මේ ඊට පස්සේ ඉතින් මේවා තියෙනවා 38ක්. බලපන් ගැම්මට දම්වා හිටියා වැටුණා බං එදා. මට ඒකේ වීඩියෝ එකක් හදාගන්න බැරි වුණා. ඈ ඉමෝට් 21ක් තියෙනවා. ඇනිමේෂන් එකක් තියෙනවා බං. ඒකත් පට්ට ගේමක් දීලා තමයි ඇනිමේෂන් එකත් ගත්තේ. 699ක් අර කෝලා. මේව නෑ ස්කිල් මොනවත් නෑ. අර විශේෂ ස්කිල් මේ තියෙන. මේ එජ්ජටි පෑන්ට් එකට හම්බුන එක බං. අර තුනක් වැදුනනේ. ඔන්න ලූට් බොක්ස් තියෙන 29ක්. මේ මම දැක්කනේ ගැම්ම. මේවා 17ක් තියෙනවා. මොනවාද බැක් වාහන තියෙනවා 4ක්, බයික් තියෙනවා 6ක්, ට්‍රක් තියෙනවා. ඇත්තට වැඩක් නෑ නේ බයි, ඒවා ඒකෙන් අයින් කරමු. මේ මං හිතන්නේ මේව මොන හරි ඕල්ඩ් සීන් එකේ එකක් නේ බං. බලපන් ඇවටාර් තියෙනවා. මේ සෙට් එක මේකක් හම්බුනේ නෑ බං මට. තාම බැනර් එකක් සෙට් වුණේ නෑ බං. හරි ඔක්කොම ඉතින් කුජීතේ. මේවා එකක් තියෙනවා අර ජුජුත්සු කයිසන් එකට ආව එක. මේ UMP level ඒ මොකද්ද මේ පෙට්ටිය? මේක. මේ UMP බං දාලා තියෙනවා. හතරට දාලා තියෙනවා. ඉතින් මේ නොමිනල් ප්‍රොෆයිල් එක පෙන්නන්න බලපන්. දැනුත් රික්වෙස්ට් දානවනේ මුන් බලපන්. මේ තියෙන YT ටික ඉතින් මේ බූයා පාස් දාලා තියෙනවා බං. මේ කියන්නේ මේ ළඟදි තමයි දාන්නේ එලයිට් පාස් තියෙන සීසන් 41 වුණාට බං මේ ළඟදි තමයි ටොප් අප් කරන්න පටන් ගත්තේ. ඉතින් මං පෙන්නන මගේ මම කැමතිම බණ්ඩල් එක බං. වෙන බණ්ඩල් මට වැඩක් නෑ බං. දැන් පට්ට ආසයි බං. ඉතින් මේකේ නම මොකද්ද කියන්න බලන්න රැංගරොක් බං. බලපන් ඩවුන්ලෝඩ්වත් නෑ බං ෆ්‍රී ෆයර් මැක්ස් දාගෙන. ඔන්න බලපන් ඈ කිට් එක ගැම්ම හොඳේ. මේ ඔක්කොම තියෙන ඉතින් රෑ ඔන්න ලොල් එක ගැම්ම කොහමද ලොල් එක ගන්න තිබ්බ නැති අර ඇකවුන්ට් එකේ නම් තියෙන ලොල් එක. ඔන්න කිට් ඔන්න බලපන්. බලපන් බං බොඩි එක කොච්චර ලස්සනද කියලා බලපන්. නිකන් තීදෙත් ලස්සනයි බං. ඒක අර අතිනුත් නිකන් අර ගිනි වගේ සීන් එකක් යනවනේ බලපන්. පට්ට රෑ. මේකත් පොඩ්ඩක් අවුලක් නෑ ෂේප්. ඒ වුණාට වැඩක් නෑ බං. මේ ඉතින් මේ ඇකවුන්ට් එක විකුණනවා. ඉතින් මේ ගේම් එකෙන් යනව නෙමෙයි බං. හොඳේ. ඔන්න ඉවෙන්ට් පැත්තට යන් බලන්න. බූයා පාස් එක දාන්න ඕනේ. මේ ඇනිමේෂන් එක පොඩ්ඩක් වාසි වගේ ඒක ගන්න ඕනේ. මේවා තියෙනවා 65ක් තියෙනවා කැලි ඒජ් එක ගන්න. පොඩ්ඩක් මම මේක ස්පින් කරමු. ඒ අලුත් සීන් එකක් නේ බං අර දැන් ආවේ දැක්කම උඹලා. මේවා ඉතින් කරන්න ජෙම් නෑ බං. ඉතින් නෑ වෙපන් පැත්තට ගියාම බං ඉතින් තියෙනවා ඉතින් මේ මොනවද මේ? තියෙනවා ඉතින් ගොඩක් හොඳ සාමාන්‍යයෙන් ගහන්න පුළුවන් මේ ෆිස්ට් එකයි තියෙන්නේ. වෝල් ස්කින් තියෙනවා 3-4ක්. මේ රෙයා අයිටම් කිව්වම මේ ඔක්කොම රෙයාද බං? මොන බොට් ඇකවුන්ට් ද මන් නම් දන්නේ නෑ බං. බොට් ඇකවුන්ට් එක බලපන් රික්වෙස්ට් දානවා. වීඩියෝ එකක් හදාගන්න දෙන්නේ නෑ. සාමාන්‍යයෙන් වටේම ඉතින් තියෙනවා. ඉතින් අවුලක් නෑ ෂේප්. මේ ස්කාර් එකත් මරු බං. ඔන්න බලමු. මේ AC 80ත් මරු. ඉතින් මේ හය ෂොට් තියෙනවා තුනක්, UMP තියෙනවා දෙක තුනක් නේ බං. අර මේකත් එක්ක ඉතින් මේ බලපන් තව දානවනේ ඉතින්. මේ අපේ ගිල්ඩ් එකේ උනුත් දානවා බං මාර වදයක්. මේ ඔන්න ඔන්න ගිල්ඩ් එක මේක බං IXF team බං මේකේ නම IXF team. මේ ඉතින් ඒ අර YouTube symbol එකත් හදලා තියෙන්නේ. මේ ඉතින් කෙල්ලෙක් එක්ක ඩයිනමික් ඩුවෝ දාලා තියෙන්නේ. ඉතින් මේ අන්තිම වශයෙන් කිව්වොත් බං, අන්තිම වශයෙන් මං රුපියල් 5000ට තමයි මේ ඇකවුන්ට් එක දෙන්න හිතන් ඉන්නේ. ඉතින් මේ ආයෙ දවසක සෙට් වෙමු. අලුත් මේ රැංගරොක් එනවා කියලා ආරංචියක් තිබ්බ බං. මම ඒකත් එක්ක උඹලට වීඩියෝ එකක් දාන්නම්. මේ ඉතින් අලුත් ඇකවුන්ට් එකෙන් හම්බෙමු. මේ ඇකවුන්ට් එක ගන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න බොයිස්. පොඩ්ඩක් එන්න මේ ඉවෙන්ට් එකත් කවර් කරලාම විකුණන්න ඕනේ ඇකවුන්ට් එක. පොඩ්ඩක් ඉන්න ඕනද බලපන්. කෑලි 15ක් දෙනවා එක සැරේ. ආ 18ක් තිබ්බද? ඔන්න දැක්කනේ දැක්කනේ. මේව නම් ඉතින් වැඩක් නෑ බං. ඉතින් මේ පරිස්සමෙන් හිටපල්ලා. ඉතින් මේ ඇකවුන්ට් එකෙන් ආයි මම දකින්න වෙන එකක් නෑ. ඉතින් අපි වෙන අලුත් ඇකවුන්ට් එකෙන් හම්බෙමු. ඉතින් අලුත් නෙමෙයි ඉතින් මගේ පරණ ඇකවුන්ට් එක. ඉතින් ගැම්මක් බොයිස්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් අපි යනවා බොයිස්, බයි.